බොන්ෂූ මෙසමි. අද මං කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට අමුතුම එකක්. බොන් ෆෙත් දු ලා ෆ්‍රැන්කොෆොනි 20 මාස්. සුබ ප්‍රංශ කතා කරන්නන්ගේ දිනයක් මාර්තු 20 ඒගොල්ලන් ෆ්‍රැන්කොෆොනි ඩේ එකක් පවත්වනවා. ඉතින් ඇත්තටම මොකටද මේක කරන්නේ ඒගොල්ලෝ? ඉල් ඔනොරේ la langue française. ඒගොල්ලෝ ප්‍රංශ භාෂාවේ ගරුත්වය සඳහා. La communauté francophone du monde entier célèbre cette journée. La communauté francophone. ප්‍රංශ කතා කරන community du monde entier මුළු ලෝකෙම ඉන්න, මුළු ලෝකෙම එක එක රටවල් වල ඉන්න ෆ්‍රැන්කොෆෝන් ජනතාව célèbre cette journée මේ දවස සෙලිබ්‍රේට් කරනවා. Il honore la langue française. ඒක ප්‍රංශ භාෂාවට ගරු කරනවා. ඒ වගේම දිවර්සිතේ කුල්චරල්, දිවර්සිතේ කුල්චරල් සංස්කෘතික විවිධත්වය, les valeurs de solidarité සහයෝගිතාවේ අගය, ඩෙමොක්‍රසි et paix ඩෙමොක්‍රසි නැත්තම් ප්‍රජාතන්ත්‍රවාදය සහ පීස් et paix, paix කියන්නේ පීස් කියන එක. ඒගොල්ලෝ මොනටද මේ ප්‍රංශ දිනය පවත්වන්නේ? ලොං ෆ්‍රොන්සේ වලට ගරු කරන්න, දිවර්සිතේ කුල්චරල් වලට ගරු කරන්න. එතකොට les valeurs de solidarité සහයෝගිතාවය කියන එක සමානත්වයේ සහයෝගිතාවේ අගයන්න. ඩෙමොක්‍රසි et paix ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදය සහ සමගිය. ඒගොල්ලෝ එක්කෙනාට එක්කෙනා අඳුරන්නේ නැති වුණාට මේ වගේ උත්සවයකදී ඔක්කොම එකතුයි. ඔක්කොම එකතුයි. Je suis français කියන්න හරිම කැමතියි. මම ප්‍රංශුවෙක් කියලා කියන්න හරිම කැමතියි. ඒගොල්ලෝ ප්‍රංශ භාෂාවට එහා වෙන භාෂාවක් කතා කරන්න කැමති නෑ. Il honore la langue française, diversité culturelle, value, les valeurs de solidarité, démocratie et paix. Paix කියන්නේ peace කියන එක. ඩෙමොක්‍රසි කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය. ඒ රටේ මෝටෝ එකත් එහෙම තමයි තියෙන්නේ. Liberté, égalité, solidarité කියලා. Il y a un ministre des Affaires francophones. Il y a un ministre des Affaires francophones. Minister කෙනෙකුත් ඉන්නවා. මට මතක හැටියට එයා ලේඩි කෙනෙක්, කැරොලින් මුවෙල් රොනිද කොහෙද එයාගේ නම? කැරොලින් මුවෙල් රොනි කියලා මට මතක ප්‍රංශේ ඉන්නවා ඇමති කෙනෙක්. Bonne fête de la francophonie à toute la communauté francophone. මුළු ලෝකේ පුරා බොන් ෆෙත් කියන්නේ සුබ උත්සවයක්. දු ලා ෆ්‍රැන්කොෆොනි, ෆ්‍රැන්කොෆොනි ලගේ උත්සවයක්. ප්‍රංශ කතා කරන අයගේ උත්සවයක් වේවා. toute la communauté francophone. මුළු ජනතාව හැම රටකම ඉන්න මුළු ජනතාවටම සුබ ප්‍රාර්ථනා කරනවා. එල් සුහයිත් ඇය ප්‍රාර්ථනා කරනවා. එල් සුහයිත් කියන්නේ ඇය ප්‍රාර්ථනා කරනවා. හරි, ඔයගොල්ලෝ අමුතු එකක් අද ඇහුවා. ඊළඟ දවසේ පාඩම අපි බලමු. ලෙ මෙතියේ රැකියා.